ආයුබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල චීන විදේශාමති දිවයිනට වරාය නගරේ විවෘත කිරීම කිහිපයක් චීන විදේශාමතිගේ ප්‍රධානත්වයෙන් නොනවතින ගෑස් සහ භූමි තෙල් පෝලිම් සමාගම් ගෑස් පුරවන්න සිලින්ඩර් හොයයි Divine Parcel Villa Silu Shraini Heta Sita Samani Paridi Vaisaur Dulahata Vadi Lamunta Endata Labadi Men Vadi Pratishakti Karanaya Marana Vartavi Mat Avamai Visasacha Vaidya Malkanti Galhena Kiai Britannia Covid Marana Eklaksha Panas Dahasa Tikma Vayai Gahamaragan Gatta Bale Vadakne Prasna Vadi Amati Pavitra Kalakirilada ආණ්ඩුව අද භුක්ති විඳින්නේ ජාතිවාදයේ ආගම්වාදයේ වැපිරවීමේ සාපයයි විපක්ෂ නායක සජිත් කියයි අභාවප්‍රාප්ත ප්‍රවීණ රංගන ශිල්පී රොබින් ප්‍රනාන්දු මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද ප්‍රතිමෙන් දේශීය පුවත් චීන විදේශ කටයුතු අමාත්‍ය වෑන් ඊ මහතා ඇතුළු දූත පිරිස ඊයේ රාත්‍රියේ දිවයිනට පැමිණියා ඔහු අද කොළඹ වරාය නගරයේ විවෘත කිරීම කිහිපයකට සහභාගී වීමට නියමිතයි. චීන විදේශ මාත්‍ය වැන්ගී මහතා ඇතුළු දූත පිරිස ඊයේ රාත්‍රියේ දිවයිනට පැමිණියා. චීන ශ්‍රී ලංකා රාජතාන්ත්‍රික සම්බන්ධතාවලට වසර 65ක් සපිරීම සහ චීනය සහ ශ්‍රී ලංකාව අතර අත්සන් තැබුණු රබර් සහ සහල් ගිවිසුමට වසර 70ක් සපිරීම වෙනුවෙන් පැවැත්වෙන උත්සව ඇතුළු විශේෂ උත්සවයන් කිහිපයක් සඳහා සහභාගී වීමටයි චීන විදේශ අමාත්‍යවරයා ඇතුළු දූත පිරිස ශ්‍රී ලංකාවට මෙලෙස පැමිණියේ දෙදින නිල සංචාරයක් සඳහා මෙරටට පැමිණි චීන විදේශ අමාත්‍යවරයා ඇතුළු දූත පිරිස පිළිගනු ලැබුවේ අමාත්‍ය නාම රාජපක්ෂ මහතා සහ විදේශ කටයුතු අමාත්‍යංශ නිලධාරීන් විසින් අපි විශ්වාස කරන මේ ගමන තුල තියෙන විශ්වාසය ශක්තිමත් කරගන්න පුළුවන් ඒ වගේම තමයි දේශීය තානාපති සම්බන්ධතා ශක්තිමත් කරගන්න පුළුවන් ඒ වගේම ඉදිරි කාල සීමාව තුල කොරෝනා විෂණය පහව යාම තුලින් සංචාරක ව්‍යාපාරයටත් විශාල රුකුලක් වේවි කියලා මේ සංචාරය තුල විශාල දායකත්වයක් ලබා දී පුරා තකිට අපි විශ්වාස කරන්නේ අප අසීරු අවස්ථාවේ ඕම් මේ රටට පැමිණීමම මේ රටේ ආර්ථික සහ සමාජීය සහ දේශපාලන ස්ථාවරත්වයේ චීන රජයේ විසින් ලබා දෙන සහයෝගයක් විදිහට අපි දකිනවා ඉතින් මේ සංචාරය තුළ අපි විශ්වාස කරනවා මේ දෙරට අතර තියෙන ස්ථානාපත් සම්බන්ධතා තවදුරටත් වැඩි ශක්තිමත් වෙලා ඒ ඉදිරි කාල සීමාව තුළ අපේ රටේ ආර්ථික වර්ධනයට ඔවුන්ගේ දායකත්වය ලැබේ කියලා වරාය නගරයේ විවෘත කිරීම කිහිපයකටද චීන විදේශ අමාත්‍ය වැන්ගී මහතා අද සහභාගී වෙනවා අද දවසේ 11:30ට පමණ එම විවෘත කිරීම ආරම්භ වෙනවා ඉදිමින් පවතින කොළඹ වරාය නගරයේ මරිනා කොටසේ විවෘත කිරීමක් අද දින සිදුවන අතර ජනතාවට හෙට දින සිට මීටර 500ක දුරක් වාහන භාවිතා නොකර එම ප්‍රදේශයේ සංචාරය කිරීමටද අවස්ථාව උදා වෙනවා. එමෙන්ම සුඛෝභෝගී පෞද්ගලික යාත්‍රා 200ක් පමණ නැංගුරම් ලෑමට නියමිත බෝට්ටු පර්යන්තයේද අද දින චීන විදේශ අමාත්‍ය වැන්ගී මහතා අතින් විවෘත වීමට නියමිතයි. දිවයිනේ පාසල්වල සියලුම ශ්‍රේණී හෙට සිට සාමාන්‍ය පරිදි ආරම්භ වීමට නියමිතයි. මේ අතර වයස අවුරුදු 12ට වැඩි ළමුන්ට කොවිඩ් මර්ධන එන්නත ලබා දීම තුලින් ඔවුන්ගේ ශරීරය තුළ ඉහළ ප්‍රතිශක්තිකරණයක් හට ගන්නා බව විශේෂඥ වෛද්‍ය මල්කාන්ති ගල්හේන මහත්මිය පවසනවා. ඒ හරහා මරණ වාර්තා වීමද ඉතා අවම මට්ටමක පවතින බවද ඇය පෙන්වා දෙනවා. දැන් කොවිඩ් පිළිබඳ සවිස්තර වාර්තාව. දිවයිනේ පාසල්වල සියලු ශ්‍රේණි හෙට සිට සාමාන්‍ය පරිදි විවෘත වෙනවා. කෙසේ වෙතත් අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ පාසල්වල ආපන ශාලා විවෘත කිරීමට තවදුරටත් අවසර හිමිවන්නේ නැති බවයි. සෞඛ්‍ය නිර්දේශ ලද විගස පාසල් ආපන ශාලා විවෘත කරන බවද අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළා. කෝවිඩ් වෛරසයෙන් ආරක්ෂා කර ගැනීමට ඒ සඳහා රජය විසින් ලබා දෙන එන්නත අවුරුදු 12න් ඉහළ ළමුන් සඳහා ලබා දීම ඇත්තටම ඉතාම අත්‍යවශ්‍ය කාරණයක් එමගින් තමන්ගේ දරුවන්ට තමන්ගේ දරුවාගේ මෙම වෛරසයට එරෙහිව ක්‍රියා කිරීමට තියෙන ප්‍රතිශක්තිකරණය වැඩි වෙනවා ඒ නිසා දරුවාට රෝග වැළඳීමට තියෙන හැකියාව අවම වෙනවා ඒ වගේම රෝගය වැළඳුණත්
මෙම රෝගයෙන් සංකූලතා ඇති වෙලා ඒ කියන්නේ නියුමෝනියාව සහ අනිකුත් සංකූලතා ඇති වෙලා දරුවා මිය යෑමට තියෙන හැකියාව ඉතාමත්ම අවම වෙනවා එන්නත ලබා ගැනීමෙන් ඒ දරුවාගේ ඇඟ ඇතුලේ වෛරසය බෙදී වර්ධනය වෙන්න තියෙන හැකියාව ඉතාමත්ම අවම මට්ටමක පවත්වාගෙන යන්න හැකිවන ලෙසට ප්‍රතිශක්තිකරණ පද්ධතිය සක්‍රිය වෙන නිසා ඊයේ දිනත් මෙරටින් නව කොරෝනා ආසාදිතින් 580ක් වාර්තා වුණා. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 591231ක් දක්වා ඉහළ ගියා. ඉන් පුද්ගලින් 566936 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් අවසන්. තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන්නේ පුද්ගලින් 9183 දෙනෙකු පමණයි. කොවිඩ් ආසාදිතව සිදු වූ තවත් මරණ 13ක් ඊයේ වාර්තා වුණා. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 15112 බ්‍රිතාන්‍යයේ කොවිඩ් මරණ 150,000 ඉක්මවා ගොස් තිබෙනවා. ප්‍රංශයේ නව එල්ලත් කරන අවසර පත්‍රයට එරෙහිව දහස් ගණනක් ජනයා වීදි බැස ඇති බවයි මාධ්‍ය වාර්තා කරන්නේ. දැන් ලෝක කොවිඩ් තත්ත්වය. බ්‍රිතාන්‍යයේ කොවිඩ් මරණ 150,000 ඉක්මවා තිබෙනවා. මේ වන විට ලොව කොවිඩ් මරණ 150,000 පසු කළ හත්වන රට බ්‍රිතාන්‍යයි. අගමැති බොරිස් ජොන්සන් පවසන්නේ සෑම මරණයක්ම විපතට පත් වූ මිතුරන්ට සහ ප්‍රජාවන්ට විශාල පාඩුවක් බවයි. එසේම සිදු වූ සෑම මරණයක් වෙනුවෙන්ම ඔහු සිය කනගාටුවද ප්‍රකාශ කර සිටියා. ඔමික්‍රෝන් වෛරසය හමුවේ ශීඝ්‍ර ලෙස කොවිඩ් රෝගීන් ඉහළ යාමත් සමග රෝහල් බරපතල තර්ජනයකට ලක්ව ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. ප්‍රංශ රජය මේ දිනවල නව එන්නත් අවසර පත්‍රයක් යෝජනා කරමින් සිටිනවා. මෙම යෝජිත නව එන්නත් අවසර පත්‍රයට එරෙහිව ලක්ෂය ඉක්ම වූ ජනතාවක් රට පුරා වීදි බැස තිබෙනවා. මෙම නව පනත් කෙටුම්පත හරහා එන්නත් ගත්තේ නැති පුද්ගලයින් සාමාන්‍ය ජීවිතයෙන් යම් තාක් දුරකට සීමා කිරීමටයි බලධාරීන් තීරණය කර ඇත්තේ. එන්නත් කරන අවසර පත්‍රය එපා යයි සඳහන් පුවරු රැගෙන විරෝධතාකරුවන් සිය විරෝධය පළ කර තිබෙනවා. විරෝධතාකරුවන් 34 දෙනෙකු අත්අඩංගුවටගෙන ඇති අතර තවත් පුද්ගලයින් 10 දෙනෙකු තුවාල ලබා ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. පසුගියදා ඔස්ට්‍රේලියාවේ මෙල්බන් ගුවන්තොටුපලේදී ලොව අංක එකේ ටෙනිස් ක්‍රීඩක නොවැක් ජොකොවික්ගේ වීසා බලපත්‍රය අවලංගු කර දැමුවා. එය ඔහුට කොවිඩ් එන්නත ලබාගත් බවට සාක්ෂි පෙන්වීමට නොහැකි වීමත් සමගයි. මේ වන විට ඔහු දැඩි සීමා මැදියේ ඔස්ට්‍රේලියාවේ රඳවාගෙන සිටින බවයි වාර්තා වන්නේ. පසුගිය දෙසැම්බර් මාසයේ ජොකොවික්ට කොවිඩ් ආසාදනීය වී තිබෙනවා. ඒ හේතුවෙන් ඔහුට එන්නත්කරණය අනවශ්‍ය බවට ඔහුගේ නීතිඥයින් අධිකරණයේ හමුවේ මේ දිනවල කරුණු ඉදිරිපත් කරමින් සිටිනවා. ඔස්ට්‍රේලියානු බලධාරීන් තවම ඔහුට තරඟයට සහභාගී වීමට අවසර ලබා දෙනවාද නැද්ද යන්න තීරණය ලබා දී නැහැ. තාමත් අපේ රටේ ගෑස් ගන්න පොලිම්. ගෑස් නැති නිසා භූමිතෙල් ලිප්වලට මාරුවුණු ජනතාව භූමිතෙල් ගන්නත් දැන් පොලිම්වල. මේ පොලිම්වලට මාස කිහිපයක් ගත වුණත් ඊට විසඳුමක් තාමත් ලැබිලා නැහැ. මේ අද දවසේ පොලිම්. තවමත් අපේ රටේ මිනිසුන්ගේ අවශ්‍යතාවයන්ට සරිලන විදිහට ගෑස් සැපයුම නැහැ. ජනතාව උදේ පාන්දර මහ රෑ ඉඳලා පෝලිම්වල කටු කනවා. ඒ විතරක් නෙවෙයි, ලොරිවල පුරවගෙන එන ගෑස් ටික ගන්න ජනතාව පොර කනවා, එකිනෙකා ගහමරා ගන්නවා. එකම ගමේ අසල් වැසියෝ මේ විදිහට ගහමරා ගන්නේ තමන්ගේ අවශ්‍යතාවයන් සපුරා ගන්න. හැබැයි තවමත් මේ සම්බන්ධයෙන් වගකිය යුත්තන්ට ඒ මහත්තුරුන්ට මේ ගැන පෙනිලා නැහැ. අද දිවයිනේ ප්‍රදේශ කිහිපයක ගෑස් ලබා ගැනීම සඳහා ජනතාව දිගු පෝලිම්වල රැඳී සිටිනු දක්නට ලැබුණේ මේ විදිහට. නගල යනවා වැඩි, හොඳටම හොඳයි. පරාදි කියන්න බෑ. මෙහෙම මේ ජීවිතය ගත කරන්න හිතයි කියලා හිතුවම නෑ. ඒ තරමට ආසයි, සැපයි, තනීපයි, සතුටුයි. සෞභාග්‍ය දැක්ම මහත්තයෝ. දැන් ගෑස් ටැංකිය ගන්න රුපියල් 2700ක් විඳන් ගන්නවා. තව රුපියල් 2000කට විතර අපිට කෙල වෙනවා. ඒ කියන්නේ අද දවසේ පඩිය නැහැනේ. මේම යුගයක් ඇවිල්ලා තියෙන්නේ. අපිට බොහොම සතුටුයි මේ පෝලිම් වල ඉඳගෙන දැන් දුක් විඳින ජනතාව වෙනුවෙන් ගෑස් පෝලිම් නොනායි මේ මිනිස්සු ඡන්දේ ගන්නවා. මේ පුරුවත් අපි ගන්න සල්ලි. මේක ඩොලර් ඩොලර් කියන එක කොරෝනා කියන කිසිම සාධාරණයක් නැහැ. මේ රටේ සාධාරණයක් වෙන්නම
ගෑස් ආශෘත පිපිරීම් තවමත් අවසන් වෙලා නැහැ. අදත් ගෑස් ආශෘත පිපිරීම් අපිට වාර්තා වුණා. ගෑස් නැති නිසා මිනිස්සු භූමිතෙල් ලිප්වලට මාරු වුණා. දැන් තියෙන ප්‍රශ්නේ භූමිතෙල් ගන්න එකත් මහා විශාල කරදරයක් වෙලා. භූමිතෙල් ටික ගන්නත් පොලිමේ ඉන්න වෙලා. දවසක් දෙකක් නෙමෙයි දැන් සති ගානක ඉඳලා ජනතාව ගෑස් සහ භූමිතෙල් පොලිම්වල. නියම යාණ්ඩුව. පරණ නැත්තම් රට බදාලා යන්න ඕන. යන්නානේ කාගෙන සැපද කියලා අහන්න තියෙන දැන්. 500ක තමයි දෙන්නේ. පොඩ පොඩ හරි විවාගෙන කන්නේපේ යමක් බලාපොරොත්තු 69 ලක්ෂ ඡන්ද දුන්නේ කයි කාරණේ හොදක් වෙයි කියලා මම යහපතක් වුණේ හොදරම යහපතක් වුණේ හැමතිගොල්ලෝ සැප විඳින ඔය සල්ලි ටික ඔක්කොම ගත්තら මේ රටේ දින ණය ඔක්කොම ගෙවලා අද අපි නිදාසෙ ඉන්නවා මේගොල්ලෝ සැප විඳිනවා අපි රුපියල් 1000ක් දෙන්න දිනවා පොලිසියයි එහෙම නැත්නම් අපි රිමන්ඩ් කරයි මේගොල්ලෝ කෝටි මිලියන ගාන ප්‍රකෝටි ගානක් ගහලි වෙරලා යනවා ගාඩ් පිට මෙන්න ඕකයි රටේ තත්ත්වය බල්ලට කියලා දේශපාලනේ කාවත් වැඩක් නෑ දැන් නා කවුරුවත් ඉස්තරයි ජීවිතේ කතන්දර සෑහෙන දුක වෙලා තියෙන්නේ කන්දත් නෑ බඩුත් නෑ තෙල් වලට පොලියෙන් කවදා දෙටි දැන් තෙල් වලට පෝලිං ඉඳලා ඉවර තියෙනවා. මේ පාන්දර ගඩපොලක් කරන්නවත් නැහැ. පෝලිං එලේ ඉන්න ඕනේ. අමාරුම තත්ත්වෙ ඉන්නේ. කණ්ඩත් නැති වෙලා ඉන්නේ. අන්තිමට අසන වෙලා ඉන්නේ. නැත්නම් අපි නන්නතර කරන්න ඉපා කියන්නේ තව. මේ කොරෝනා වේඩිය හපන් දැන් යන මේ තත්ති. සැප කියන්නේ සුපරි සැප. ගෝඨාභය මහත්තයා වගේ මේ වගේ සැප දුන්නේ අපේ වයසටම. උංගත්තත් එකයි මුංගත්තත් එකයි. දියවන්නාවේ මේකට දාන්න ඕනේ 225. පුදුම සැපත් තියෙනවා. අවිතින් තුනක් බලා ඉඳිපේ. මාර සනීපයි. පෝලිං තමයි ඒක ඔක්කොම පෝලිං තමයි දැන්. ගෑස් වලට විසඳුම් දෙන්න අවශ්‍ය තරම් සිලින්ඩර් නැහැ කියලා මීට කලින් ලිට්‍රෝ සමාගමෙන් තොරතුරු වාර්තා වුණා. මේ නිසා දැන් ලිට්‍රෝ සමාගමේ සියලු අලෙවි නියෝජිතයින් සතු හිස් ගෑස් සිලින්ඩර් එකතු කර ගැනීමේ කටයුතු මේ දිනවල කඩිනමින් සිදුවන බවටත් තොරතුරු වාර්තා වෙනවා. මේ බගමන්තලාව නගරයේ ගෑස් අලෙවි නියෝජිතයින්ගෙන් හිස් ගෑස් සිලින්ඩර් එකතු කරගන්නා ආකාරය. ගහමරා ගනිමින් ලබා ගන්නා බලයේ කිසිදු අර්ථයක් නොමැති බව අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය පවසනවා. තමන් සියල්ල අතහරිමින් නිවනට යන මග සොයමින් සිටින බවයි ඇය පවසන්නේ. ඒ රත්නපුර දිස්ත්‍රික්කයේ බුදුසසුනට දරුවන් පිදු නිවාස අහිමි පවුල් 89ක් සඳහා නිවාස ලබා දීමේ විහිදු නිවහන වැඩසටහනට සහභාගී වෙමින් මම හිතුවා පාර්ලිමේන්තුවට ගියාම ගොඩක් මිනිස්සුන්ට වැඩ කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපේ හාමුදුරුවනේ එහෙම නෙමෙයි මේක නියෝජ්‍ය අමාත්‍ය කෙනෙක් වුණා නම් ඊට වැඩිය වැඩ කරන්න පුළුවන් කියලා හිතුවා. ඊට පස්සේ මං හිතුවා නෑ එහෙම නෙමෙයි කැබිනට් අමාත්‍ය කෙනෙක් වුණොත් ඊට වැඩිය වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ මේ නිකන් තුට්ටු දෙකේ කැමැතිවත් අමාත්‍ය කාන්න නිකන් රටේ ප්‍රබලම ග්‍රේඩ් 1 ක්ලාස් 1 අමාත්‍යකමක් කරොත් තමයි මේ හරියට මිනිස්සුන්ට වැඩ කරන්න පුළුවන් කියලා. හැබැයි මට එන්න පීඩනේ වැඩි වුණා මිස මගේ පැත්තේ මට ලැබිච්ච දෙයක් නෑ. මම හිතුවා අපිට එකතේ ෆැක්ටරියක් තිබුණාම අපේ හාමුදුරුවනේ එහෙම නෙමෙයි ගොඩක් ප්‍රශ්න අඩු වෙනවා ෆැක්ටරි දෙකක් ආපුවන් කියලා. දැන් ප්‍රශ්න දෙකක් වුණා. දැන් තව ණය වැඩි හාමුදුරුවනේ. මං දැන් තනියෙන් කල්පනා කරා ලෝකේ ඉන්න ලොකුම සල්ලිකාරයාටද ප්‍රශ්න තියෙන්නේ මටද? ලෝකේ ඉන්න සල්ලිකාරයෝ ටික බලපන්. අපිට වැඩි ඒගොල්ලන්ට ප්‍රශ්න වැඩි. ලෝකේ ලොකුම සල්ලිකාරයා මට වැඩි දුක් විඳිනවා. ලෝකේ ලොකුම බලවතා මට වැඩි දුක් විඳිනවා. එහෙනම් මේකෙ මිදෙන්න තියෙන්නේ මේ පංචස්කන්ධයෙන් හිත හිතා හදාගන්න දේ අයින් කරනවා කියන එක තමයි තියෙන සැනසීම. ඒක තේරුම් අරගෙන භාවනා කරොත් මට හිතෙනවා අර මහා නිවන් සුවයට අපිට යන්න පුළුවන්. දැන් මට වැරදි වැඩක් කරන්න බයයි. ඇයි බය? මං දන්නවා මං අවුරුදු ගාණක් ජීවත් වුණා. මට දැන් ජීවත් වෙන්න තියෙන්නේ පුංචි කාලය. මේ පුංචි කාලේ මං වැරදි වැඩ කළොත් මාත් එක්ක යන්න එන්නේ නැහැ මගේ මහත්තයා ඔතන හිටියා. මගේ දරුවෝ මා එක්ක යන්න එන්නෙත් නැහැ. මං ඊළඟාත්මේ බල්ලෙක් වුණොත්, හරකෙක් වුණොත්, කුකුලෙක් වුණොත්, කැරපොත්තෙක් වුණොත්, මීයෙක් වුණොත් මේ මමයි පැය දුක් විඳි. අර කොවිඩ් වෙලාවේ මට හොඳටම මැරෙන්නම ගියා. හුස්ම ගන්නම බෑ, කතා කරන්නම බෑ. අපි තරුණ කාලේ ගහගත්තා, බැනගත්තා, අඬු කරගත්තා, දේශපාලනය කරා. දැන් අපිට තේරෙන දේ තමයි එහෙම ගහගෙන ගත්ත බලයක තව ප්‍රශ්න ගොඩක් මිසක් එහෙම ලැබිලා වැඩක් නැහැ. ඒක තේරුමක් නැහැ. ආණ්ඩුව අද භුක්ති විඳිමින් සිටින්නේ ජාතිවාදය, ජාතිභේදය, ආගම්වාදය වැපිරීමේ සාපේ බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ මණ්ඩාරම් ප්‍රදේශයේ පැවති වැඩසටහනකදී
ඡන්දේ ගන්න ඕන නිසා ජාතිවාදය වැපරුවා, ආගම් වාදය වැපරුවා, ජාති ભેදේ ආගම් ભેදේ වැපරුවා. රට ભેද බින්න වීම කරපු එකේ ඵල විපාක අද ලක්ෂ 220කට අධික වූ රටේ ජනතාව භුක්ති විඳි. මේක මහා ශාපයක්. ශාපයක් වගේම මහ විනාශයක් වෙන්න යන්නේ. මේ වැඩවැරි ආණ්ඩුවට රට විනාශ කරන්නට ඉඩ තබන්න බෑ. ජාති ආගම් කුලමල පන්ති පක්ෂ ගෝත්‍ර තරාතිරම් බෙහෙදෙන්තර මේ අපි හැමෝගෙම මේ ආදරණීය රත්තරම් මාතෘභූමිය ඒ රැක ගන්නට නම් රට තුල එකමුතු භාවය, සංහිඳියා, මිත්‍රශීලීත්වය නැවතත් වරක් වර්ධනය කරලා එක්සේසත් භාවයේ රටේ ශක්තිය බවට පත් කරන්නට ඕන. මම එකක් කියන්න කැමතියි. සමගි ජන බලවේගය දේශපාලනය කරන්නේ මැතිවරණ කටයුතු කරන්නේ ජාතිවාදයේ, ජාති ભેදේ, ආගම් වාදයේ, ආගම් ભેදේ අවුස්සලා නෙවෙයි. එහෙම දේවල් අවුස්සන්නේ වැඩ බැරි දේශපාලඥයෝ. වැඩක් කරන්න බැරි අය. මේ ආණ්ඩුව හැම විටම කරේ ජාතිවාදයේ, ජාති ભેදේ, ආගම් වාදයේ, ආගම් ભેදේ කියන පිදුරු ගොඩට ගිනි තියලා මුළු රටම ගිනිකන්දක් බවට පත් කරලා ගින්නෙන් ඇති වෙන මේ මහා සමාජ විනාශය තුලින් Taman කොහොම හරි රජ මාලිගාවට රජ පුටුවට යන ගමන තමයි මේ ආණ්ඩුව ක්‍රියාත්මක කරේ. දැන් දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා. වර්තමාන රජය දේශප්‍රේමී සළුව පුරවාගෙන දේශද්‍රෝහීන් විදිහට වැඩ කටයුතු කරගෙන යනවා. අපේ රටේ සම්පත් විදේශිකින්ට විකුණුමින් යනවා. තෙල් ටැංකි පහළ අංගනේ තියෙන 14ක් තවත් ඉහළ අංගනේ තියෙන 66කුත් වසර 50ක් සඳහා ඉන්දියාවට බදු දෙන්න දැන් ගිවිසුම් අස්සම් කළ අවසන්. මේක ඉතා සූක්ෂම ලෙස කරලා තියෙන්නේ. ඉස්කෝලේ දේශපාලනයක් නැහැ. දරුවන්ට දේශපාලනයක් නැහැ. දරුවන්ට අධ්‍යාපනය. දෙමාපියන්ට ඕන වෙන්න ඕන දරුවන්ට අධ්‍යාපනය ලබා දීම පමණයි. ආණ්ඩු හදන එක, ආණ්ඩු පෙරලන එක, මන්ත්‍රීවරු පත් කරන එක, පරාජය කරන එක, ඒක ඡන්දකාරය. ආණ්ඩුවේ චෝදනා තියෙන ඇමතිවරු රැකලා ඒ අය නිදොස් කොට නිදහස් කළා ජනතාව වෙනුවෙන් කතා කරපු ඇමතිවරුන්ට නම් දඩුවම් කළා තියෙනවා. හැබැයි චෝදනා ලප්පු අය ඉතාම එහෙන් ඇඳබෙනෝ මේ ආණ්ඩුව ඇතුලේ. අපේ අමාත්‍යවරුන්ට විශාල වැඩ කොටසක් ජනාධිපතිතුමා පවරලා දීලා තියෙනවා. නමුත් ඇමතිකමක් ලබා දෙන්නේ වැඩ කරන්න. ඒ වැඩේ තියෙන අඩුපාඩුකම, ඒකට තියෙන පහසුකම ගැන කිය කී ඉන්න බෑ. 2022 මැතිවරණ දෙකක් පවත්වන්න තිබෙනවා. ඒක තමයි පළාත් පාලන මැතිවරණයයි පළාත් සභා මැතිවරණයයි. නමුත් ආණ්ඩුව මේ යන විදිහට නම් පළාත් පාලන මැතිවරණ පළාත් සභා මැතිවරණ පවත්වන පාටක් පෙනෙන්නේ නැහැ. මහජනතාව නම් මේ වෙනකොට කල්පනා කරන්නේ මේ ආණ්ඩුව gedara යා යුතුමයි කියලා. මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට මේ ආණ්ඩුවේ රිමෝට් එක නම් ගන්න බෑ. පුළුවන් නම් ඩාලිපාරේ පක්ෂ මූලස්ථානයේ ටීවී එකේ රිමෝට් එක අතර ගන්න කියන්නේ. ඒ හැර මේ ආණ්ඩුවේ රිමෝට් එක නම් මෛත්‍රී ජනාධිපතිතුමනි ඔබතුමාට නම් මේ ආත්මෙ ලැබෙන්නේ නැහැ. ලබන ආත්මෙ ට්‍රයි කරමු. මේ රට දැන් ජාතික ප්‍රතිපත්තියක් අවශ්‍යයි. ඒ ජාතික ප්‍රතිපත්තියක් කියන්නේ ආර්ථික වශයෙන්, අධ්‍යාපන වශයෙන්, සෞඛ්‍ය වශයෙන්, ඒ වගේම පරිසරයට. ඉතින් ජාතික ප්‍රතිපත්තියක් හදනවා නම් එක්සත් ජාතික පක්ෂයට පමණක් නෙවෙයි අනිත් පක්ෂත් එක්ක එකතු වෙලා අපි හදන්න සුදුසුයි. පාර්ලිමේන්තුව වහලා දාලා ජනතාවගේ මුදල් එක්ක ඉතාම හිතුවක්කාර විදියට ආණ්ඩුව සෙල්ලම් කරමින් පවතිනවා. ගොවි ජනතාවගේ ජීවනෝපායටත් ආණ්ඩුව විසින් පහර දීලා තිබෙනවා. පාරිභෝගිකයින්ට හාල් ටික ගන්න විදියක් නැහැ. ලෝකේ වටේ ගිහිල්ලා හිඟා කන්න සිද්ධ වෙලා තිබෙනවා. අභව ප්‍රාප්ත ප්‍රවීණ රංගන ශිල්පී රොබින් ප්‍රනන්දු මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද පසුරුවේ සිදු කිරීමට නියමිතයි. ඒ බොරැල්ල පොදු සුසාන භූමියේදී. අභාව ප්‍රාප්ත ප්‍රවීණ රංගන ශිල්පී රොබින් ප්‍රනාන්දු මහතාගේ දේහයට අවසන් ගෞරවය දැක්වීම සඳහා මේ වන විට කොළඹ පෞද්ගලික මල් ශාලාවක තැන්පත් කර තිබෙනවා. ඒ මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද පස්වරුවේ බොරැල්ල කනත්තේදී සිදු කිරීමට නියමිතයි. ප්‍රවීණ රංගන ශිල්පී රොබින් ප්‍රනාන්දු මහතා ඊයේ අභාව ප්‍රාප්ත වුණා. මේ යන විට ඒ මහතා 84 වන වියේ පසු වුණා. 1965 දී ටයිටස් තොටවත්ත මහතා අධීක්ෂණය කළ චන්ඩියා චිත්‍රපටයෙන් රොබින් ප්‍රනාන්දු මහතා සිනපාවට පිවිසි අතර රන් ඔන් චිල්ලා, නිවෙන ගින්න, අපේක්ෂා ආදී චිත්‍රපටි 50කට වැඩි සංඛ්‍යාවකට එතුමාසේ රංගනයෙන් දායකත්වය ලබා දී තිබෙනවා. දැන් රට වටා පුවත් කිහිපයක් කෙටියෙන්. හිඟුරක්ගොඩ මැදිරිගිරිය ප්‍රධාන මාර්ගයේ සංවර්ධන කටයුතු අද ආරම්භ කර තිබෙනවා. ඒ රුපියල් ලක්ෂ 7500ක වියදමින් අධික වේගයෙන් ධාවනය වූ ත්‍රී රෝද රථයක් ලොරි රථයක ගැටි ත්‍රී රෝද රථයේ ගමන්ගත් තරුණයෙකු ජීවිතක්ෂයට පත් වී තිබෙනවා. මෙසේ ජීවිතක්ෂයට පත් වී ඇත්තේ ගිනිගත් හේන හත්ලාන ප්‍රදේශයේ පදිංචි තරුණයෙකු බවයි පොලිසිය පවසන්නේ.
ශ්‍රීපාද වන්දනාවේ හැටන් මාර්ගය ඔස්සේ මද්‍රව්‍ය රැගෙන පැමිණි තරුණයන් 18 දෙනෙකු හැටන් පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවට ගත් සැකකරුවන් අවුරුදු 20ත් 30ත් වයස් කාණ්ඩවල පසුවන බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකා නීත්‍ය හා සුවේච්ඡා නාවික හමුදාවේ 243 බදවා ගැනීමට අයත් ආධුනික නායකයන් 364 දෙනෙකු සියමූලික පුහුණුව අවසන් කර තිබෙනවා. ඒ අනුව එම ආධුනික නාවිකයන් ශ්‍රී ලංකා නාවික නෞකා ශික්ෂා ආයතනයේ ප්‍රධාන සරඹ පිටියේදී විසර යාම ඊයේ දින සිදු වුණා. මධ්‍යහනුවත් විකාශය අවසන්. තවත් උණුසුම්පත් දැනගැනීම සඳහා පිවිසෙන්න ලංකාවේ අංක එකේ සිංහල වෙබ් අඩවිය www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අප නැවත ඔබ හමුවන්නේ සවස 6ට ප්‍රධානපුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.